දවසක් කියලා පිළිගන්නවා ඔයාව වවුටෙක් YouTube channel එකට. ඉතින් ඊයේ තමයි ගොඩ දවසකට පස්සේ වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා හිතුවා අද පටන් නම් හැමදාම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ඕනේ කියලා. ඒ වුණත් අද චූටක් සනීප නැහැ. ඒත් හිතුවා මොකක් හරි වීඩියෝ එකක් ඔයාලට අද ගේන්න ඕනේ කියලා. හිතද්දි තමයි මට එකපාරම අදහසක් ආවා මට හැමදාමත් එදිනෙදා ජීවිතේ උදව් වෙන ප්‍රයෝජනවත් වෙන දෙයක් ගැන ඔයාලටත් කියලා දෙන්න. මේක ගොඩක් අය දන්නවා වෙන්න පුළුවන්. මේ වීඩියෝ එක එක්කෙනෙකුට වැදගත් උනත් ගොඩක් සතුටුයි. හැමෝටම වගේ පුරුද්දක් තියෙනවා වෙන මොකක් හරි වැඩක් කරගෙන ෆෝන් එකේ වීඩියෝ එකක් නැත්නම් මොන හරි දෙයක් බලන එක. අන්න ඒ වගේ වෙලාවට මේ දේ ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. අද මම ඔයාලත් එක්ක කතා කරන්න හිතන්නේ මෙන්න මේ ATM කාඩ් එක නැත්නම් මොකක් හරි පරණ කාඩ්ස් තියෙනවනේ මෙන්න මේ වගේ. මෙන්න මේ කාඩ් එක භාවිත කරලා කොහොමද විනාඩි මොබයිල් ස්ටෑන්ඩ් එකක් හදාගන්නේ කියන එක ගැනයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. එහෙනම් වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. මම නිශ්ශංක ඔයාම එකතු වෙලා ඉන්නේ වවුටෙක් YouTube channel එකත් එක්ක. ඔයාලගේ පරණ ATM කාඩ් එක අරගන්න මේක අපිට කරන්න තියෙන මේක තුනට නමන්න ඕනේ. එච්චරයි කරන්න තියෙන්නේ. පොඩි වැඩක් සරල දෙයක්. ඉතින් ඒක කොහොමද කරන්න කියලා මම කියන්නම්. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මේ විදිහට මේක මාක් කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාලගේ කාඩ් එකත් මාක් කරගෙන අපිට දැන් කරන්න තියෙන්නේ මේක නමන්න විතරයි ඕනේ. මෙන්න මේ විදිහට අපි මාක් කරපු තැනින් මේක මෙහෙම නමා ගන්න. පැත්තට සහ මෙන්න මේ පැත්තට. මෙන්න මේ විදිහට ඔයත් නමා ගන්න ඕනේ. එහෙනම් වීඩියෝ එක එච්චරයි. මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයාලට ප්‍රයෝජනවත් වුණා අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න මට මේ වීඩියෝ එක වැදගත් වුණායි කියලා. වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම channel එක subscribe කරන්න. එහෙනම් තවත් හොඳ වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් සුබ දවසක්.